හැලෝ ළමයි. ඉතින් අද වෙනසකටත් එක්කලා ඩේ ව්ලොග් එකක් ගේන්න කියලා හිතුවා. මමයි මගේ යාළුවන්ටයි ක්‍රිස්මස් හොලිඩේ තියෙන නිසා අපි තීරණය කරා කොහේ හරි ඇවිදින්න යමු කියලා. ඉතින් අපි උදෙන්ම කොළඹ සිටි සෙන්ටර් එකට ආවා. හරිම ලස්සන ක්‍රිස්මස් ඩෙකෝස් තිබ්බා. අපි ෆොටෝස් ටිකක් අරගෙන ඊට පස්සේ තීරණය කරා ෂොපින් කරමු කියලා. ඉතින් ෂොපින් කරලා මිනිස්සු එක පැත්තෙත් ගිහිල්ලා හරිම ලස්සන කියුට් ස්ටෆ් ගොඩක් තිබුණ මිනිස්සු එකේ. ඉතින් මගේ යාළුවට ඕන වුණා අයිස්ක්‍රීම් කන්න. අපි අයිස්ක්‍රීමුත් කාලා තීරණය කරා අපි සෙල්ලම් කරමු කියලා. ඉතින් මේ සෙල්ලම නම් අපි කරන්නේ ෆස්ට් ටයිම්. හරිම ෆන්. ඔයගොල්ලොත් try කරලා බලන්න මේ සෙල්ලම. මේ ඉන්නේ මගේ යාළුවෝ දෙන්නා. ඉතින් අපි මේ සෙල්ලම කරලා ඉවර වෙනකොට ලොකු බඩගින්නකුත් ආවා. ඉතින් අපි දවල්ට CC එකෙන්ම කෑම කාලා ගෙදර එන්න තීරණය කරා. ඉතින් අද හරිම ලස්සන දවසක් මේ විදිහට ගෙවලා ඉවර වුණා. ආයෙ හම්බෙමු. බයි බයි.